මේ ඔබ දකින්නේ මහනගර සභාවක් ඉදිරිපිට තිබෙන මහජන ක්‍රීඩාංගණයක්. එහි රාත්‍රී කාලයේ දැල්වූ විදුලි පහන් මේ වෙන විටත් දැල්වෙයි. දවල් කාලයේදීත් මේ දැල්වෙන විදුලි පහන් පිළිබඳව අපට නගර වාසියෙක් දැනුම් දුන්නේය. මෙම විදුලි පහන් නිවා දැමීමට සේවකයෝ නැතිද? ක්‍රීඩා පිටිය භාරව සිටින නිලධාරියෙක් දුටුවේ නැතිද? නගර සභාවේ කොමසාරිස්, නගරාධිපති, විපක්ෂ නායක, නාගරික මන්ත්‍රීවරු පත් කර එව්වේ මේ මහජන මුදල් විනාශ වී යන විට නිහඬව සිටීමටද? වැරැද්ද අපි පෙන්වා දුන්නා. එය නිවැරදි කිරීම ඔබ සියලු දෙනාගේ වගකීමයි. හරි දේ කළ විට එය හොඳයි කීමටත්, වැරැද්දක් දුටු විට ජනතාව පැත්තෙන් ඉඳ ඔබව දැනුවත් කිරීම අපේ යුතුකමයි.